අද පළතුරු ගම්මානයේ ලස්සනම අවුරුදු උත්සවය. හැමෝම සතුටින් උත්සවයට සූදානම් වෙනවා. ඇපල් ඩොක්ටර් ලයිට් දානවා. ස්ටෝබෙරි කෙල්ලෝ දෙන්නා මල් වලින් ගම ලස්සන කරනවා. පළතුරු යාළුවෝ එකතු වෙලා ගමේ ලස්සනම අවුරුදු කෑම මේසය හදනවා. අපි නැකතට කමු යාළුවනේ. අවුරුදු උත්සවයේ අවුරුදු ක්‍රීඩා පටන් අරන්. බැනා කොල්ල ගෝනි පෙළීමෙන් නම් එක වෙලා. කොට්ට පොර ගැසීමේ තරගයත් පටන් අරන්. අපේ බැනා කොල්ලා ඒකටත් ඇවිල්ලා. අපි බලමු කවුද දිනන්නේ කියලා. ඔන්න ජය පරාජයකින් තොරව කණාමුටි ගැසීමේ තරගයත් අවසන් වුණා. ඇපල් කණ්ඩායමයි බනානා කණ්ඩායමයි කබ අදිනවා. මොන ටීම් එක දිනයිද කියලා කමෙන්ට් කරන්න බලන්න. පළතුරු යාළුවෝ ක්‍රීඩා කරලා ඉවර වෙලාද මේ රබන් ගගහ නටන්නේ? අනේ දෙයියනේ, ලොකු අඳුරු වලාකුළක් ගම්මානයම කළුවර කළා. ඒත් බලන්නකො මැංගෝ රජ කියන කතාව. අපි හැමෝම එකට වැඩ කරලා මේක බේරගමු. බැනා කොල්ල ලයිට් හදනවා. අනිත් හැමෝම උදව් වෙනවා. අන්තිමේදි හුළඟ නැවතිලා ගම්මානය ආයෙම ලස්සන වෙනවා. පළතුරු යාළුවෝ හැමෝම ආයෙමත් නටමින් උත්සවය අවසන් කරනවා. පළතුරු යාළුවෝ අන්තිමට කියන දේ බලන්නකෝ. Subalu Taru.